ඊශ්‍රායලයට එන්න හීන දකින අයට වෙබ් එක ඕපන් වුණා. ඉතින් ඇප්ලයි කරපු අයට හැමෝටම එන්න චාන්ස් එක ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ එක්කම කවුරු හරි වෙබ් එකට දාලා කන්ස්ට්‍රක්ෂන් එන්න බලාගෙන ඉන්නවා නම් ඒක අමතක කරපන්. මං නම් හිතන්නේ නෑ තවදුරටත් විදේශ සේවා නියුක්ති එක B2B G2G programme එක යටතේ මේ කන්ස්ට්‍රක්ෂන් වලට ආපහු එන්න චාන්ස් එකක් ලැබෙයි කියලා. මොකද කන්ස්ට්‍රක්ෂන් සම්පූර්ණයෙන්ම B2B වලට ඕපන් කරලා තියෙන්නේ. ඒ කියන්නේ ප්‍රයිවට් අංශයට 100%ක්ම ඕපන් කරලා ඉවරයි. ඒක නිසා මීට පස්සේ ගොඩක් බෝ රජයට ලැබෙයි කියලා කිසිම බලාපොරොත්තුවක් නෑ කන්ස්ට්‍රක්ෂන්. කවුරු හරි තව දුරටත් කන්ස්ට්‍රක්ෂන් බලාපොරොත්තුවෙන් ඉන්නවා නම් රජයෙන් එන්න මම ඒ හීනය මං නම් මේ මට විශ්වාසයක් නෑ පොඩ්ඩක්වත්. පුළුවන් නම් try කරලා ප්‍රයිවට් හරි එන්න බලපන්. මේ මං නම් හිතන්නේ නෑ තව දුරටත් රජයට හම්බ වෙයි කියලා. මොකද 100%ක්ම පුද්ගලික අංශයට විවෘත කරලා ඉවරයි. එහෙනම් හැමෝටම ජය.